ඊළඟට කිව්වේ මේ අපි මොකක් හරි වාක්‍යයක් හෝ වචනයක් සිම්පල් ලකුරු වලින් ඉංග්‍රීසි සිම්පල් ලකුරු වලින් ඉන්පුට් කරාම ඒ වාක්‍යෙම ඒ වචනෙම කැපිටල් වලට හැරිලා ඩිස්ප්ලේ වෙන්න ඕන. ඉතින් මම කල්පනා කරා මේකට මේ ඩික්ෂනරි පාවිච්චි කරන්න. හරිද? ඒතර මම මුලින්ම මේ LET letters කියලා ඩික්ෂනරි එකක් හදාගෙන තියෙනවා. අපි දන්නවා ඩික්ෂනරි එකක මේ ඉන්ඩෙක්ස් නෙවෙයි තියෙන්නේ key value යුගල්නේ තියෙන්නේ. එතකොට පේනවා ඇති key එක සිම්පල් ලකුර එකට අදාළ වැලියු එක කැපිටල් ලකුර. හැම එකකම එහෙම තමයි කපල් C. එතකොට අර මේ ලිස්ට් වලදී වගේමයි මම මේ වගේ වැඩක් කරොත් මම මුලින්ම ටෙක්ස්ට් එකක් මොකක් හරි මැසේජ් එකක් මේ ඉන්පුට් කරගෙන ඉන්නම්කෝ. එහෙනම් මම මෙතන ලියනවා ඉන්පුට්. මට ඕන නම් මෙතන පොඩි මැසේජ් එකක් ලියන්න පුළුවන්. enter your text කියලා. ලියව නැත්නම් තවුලක් නෑ. ඊළඟට මම මේ ලිව්වොත් එහෙම මෙතන අර වගේ while loop එකක් අපි i සමානයි 0යි කියලා ගමු. මොකද මේ අර ලිස්ට් එකක වගේම ස්ට්‍රින්ග් වල හැම අකුරටම ඉන්ඩෙක්ස් එකක් තියෙනවා. ඒක අර ලිස්ට් වල වගේම බිඳුවෙන් තමයි පටන් ගන්න. එහෙනම් මම මෙතන ලියනවා while i කුඩයි len text. අර ලිස්ට් වගේම තමයි. ඊළඟට මම ලිව්වොත් එහෙම print කරන්න අර ටෙක්ස්ට් වල ටෙක්ස්ට් කියන ස්ට්‍රින්ග් එකේ i වෙනි ඉන්ඩෙක්ස් එකට අදාළ අකුර කියලා ලියලා මෙතන අපි දන්නවා i ගාගේ එකෙන් එක වැඩි කරන්න වෙනවා. මේ කෝඩ් එක අපි දැන් රන් කරලා බලුවොත් එහෙම enter a text මං සිම්පල් අකුරෙන් මගේ නම ඇතුළත් කරනවා. හරිද? එතකොට මේ අවුලක් නැහැ. ඒ විදිහටම අර ටෙක්ස්ට් එකේ අකුරෙන් අකුර ඩිස්ප්ලේ වෙනවා. මම මෙතන කියනවා මේ print කරන්න ටෙක්ස්ට් වල i වෙනි අකුර නෙවෙයි. හරිද? මම මේක මෙහෙම ලියන්න. මෙතන ලියනවා simple a සමානයි ටෙක්ස්ට් වල i වෙනි අකුර. එතකොට ටෙක්ස්ට් එක කියලා කියන්නේ අපි ඉන්පුට් කරන වචනනේ. හරිද? මෙන්න මෙතනදී ඉන්පුට් කරන වචනනේ. එතකොට අපි නිකමට හිතමු මම ඉන්පුට් කරන්නේ මගේ නම කියලා. එතකොට මුලින්ම ඒට ආදේශ වෙන්නේ මෙන්න මේ වචනේ පළවෙනි අකුර. ඊළඟට මේ ලූප් එක ඊළඟ වටේ යද්දී ඒට ආදේශ වෙනවා. මෙතනදී ඒට ආදේශ වෙනවා මේ වචනේ ඊළඟ අකුර. ඔය විදිහට අකුරෙන් අකුර තමයි ඒට ආදේශ වෙන්නේ. එතකොට මම කිව්වොත් මෙහෙම කොහොමද? print කරන්න LET කියන ඩික්ෂනරි එකේ A වෙනි කී එකට අදාළ වැලියු එක. එතකොට මුලින්ම ඒට ආදේශ වෙන්නේ අපි අර ඉන්පුට් කරන මැසේජ් එකේ බිඳුවෙනි අකුරනේ. බිඳුවෙනි අකුර කියන්නේ D අකුර. මොන D? simple D. එහෙනම් ඒට ආදේශනවා simple D. එතකොට මේ කියන්නේ print කරන්නලු LET කියන ඩික්ෂනරි එකේ simple D අකුරට අදාළ වැලියු එක. simple D කියන කී එකට අදාළ වැලියු එක. මම කෝඩ් එක සේව් කරලා රන් කරලා බලුවොත් එහෙම අයව තව රන් කරොත් enter your text මම කලින් වගේම නම ඇතුළත් කරනවා. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති මේක කැපිටල් වලින් ඔය විදිහට ඇවිත් තියෙනවා. ඒ ප්‍රශ්නේ තියෙන්නේ පල්ලහැට නේ. ඔක තනි පේලියට ගන්න ක්‍රම ඉතින් කීපයක් තියෙනවා. මට පුළුවන් මෙතන ඕනේ නම් end සමානයි null එකක් empty string එකක් ලියන්න පුළුවන්. එහෙම ලියලා මේක රන් කරොත් ඔයාලට පේනවා අර ටික එක කෙලින් එනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතන answer එක විදියට මේ empty string එකක් හදාගන්න. මම මෙතන මේ LET වල A වෙනි අකුර print කරන්නේ නැතිව ඒක මම answer කියන එකට සංයුක්ත කරනවා. අවසානයේ print කරලා බලුවොත් answer කියන එක ආයෙත් මම කෝඩ් එක රන් කරන්නම්. ආයෙත් අර ටෙක්ස්ට් එකම ඉන්පුට් කරනවා අපිට කැපිටල් අකුරෙන් ගන්න පුළුවන්. දැන් නිකන් අපි මේ මේක වචන දෙකක් එක්ක දාමු. hello ICT වගේ. ඒකත් අවුලක්. මම මේ ඩික්ෂනරි එකේ මේ අවසානයේ මට ඒක පෙන්වන්න බැරි වුණා මට හිතෙන්නේ මුලින් වීඩියෝ එක. පේන ඇති මේ කී එක හිස්තැන වැලියු එකත් හිස්තැන. අර ඩික්ෂනරි එකෙන්නේ අපි අරගන්නේ කැපිටල් අකුර. ඒතකොට හිස්තැනක් තිබ්බොත් එහෙම මැද වචනේ ඒකත් අරගන්න එපාය. ඉතින් මේ ක්‍රමයට අපිට පුළුවන්
ඕනම සිම්පල් අකුරෙන් ඉන්පුට් කරන ටෙක්ස්ට් එකක් කැපිටල් වලට හරවන්න. හැබැයි මේක ඉතින් තව අපි අර ඉන්පුට් කරන ටෙක්ස්ට් එකේ ඔය විරාම ලක්ෂණ වෙනත් සංකේත තිබ්බොත් නම් මේකේ ගැටලු ඇති වෙනවා. මොකද මේ මෙතන අපි හිස්තැන විතරනේ ඩික්ෂනරි එකට දාලා තියෙන්නේ. ඉතින් ওই විදිහට අපිට ඔය වැඩේ කරගන්න පුළුවන්.